Hello hello boys, ඔන්න ගෙනාවා හයිඩ් ප්ලේස් ටික. ඔතන පීක් වල ඔය වාහනේ උඩට යන්න පළවෙනි එක මේක. එතනින් පැනලා ඔන්න ඔය කොටුව ඇතුලේ බඩ ගාලා ගහන්න. ටික වෙලා ඉන්න හැකි හයිඩ් ප්ලේස්. ඔතන තියෙනව නේද? ඔතන ටයර් එකෙන් උඩට පැනලා එහා පැත්තට යන්න. අපි දැන් ඉන්නේ ඔන්න අර මගේ පිටිපස්සේ තියෙන හරියේ. දුර ගහන ගන්නත් තිබුණා මරු එතෙන්ට. මේ ෆැක්ටර් වල ඔතනින් ගිහිල්ලා ඔය අර ගේ පැත්ත දිහා බලලා ටයර් එකට පැනලා මේකෙන් පනින්න. ඔතන බිත්තියේ කොනට වෙලත් ඉන්න හැකි නැවිලා එහාට ගියත් බිත්තියේ හිර වෙලා වගේ ඉන්නවා. අවුලක් නෑ. එතන. ඔතනට ඕන වෙනවා සර්ෆ් බෝඩ් එකයි යාළුවෙකුයි ඕන වෙනවා. යාළුවගේ හොල උඩට ගිහිල්ලා සර්ෆ් බෝඩ් එක දාගෙන එතනින් උඩට යන්න. ඔතන තමා ඔහොම සුපිරි. ඔන්න ඔතනදී වෝල් දෙකයි සර්ෆ් බෝඩ් එකයි ඕන. වෝල් තුනක් විතර අරන් යන්න. ඔහොම ගහන්න. දෙකම සර්ෆ් බෝඩ් එක දාගන්න. එතෙන්ට පැන්න, එතෙන්ට පැන්න, උඩ පැන්න. ඔතෙන්ට වැටෙන්නේ නෑ කියන්නේ. දැන් අතෙන්ට පනින්න. ඔරියන් දාගත්තා නම් මෙතන මරු. මම මෙතන පොඩ්ඩක් ක්‍රොප් කරනවා. එහා කොනට ගිහිල්ලා පොඩ්ඩක් යන එක වාසි. ලේසි ඔයගොල්ලන්ට. දැක්කද? සෝ එහෙනම් සබ් කරන්න. බයි.